මෙතන මේක තමයි T20 ලෝක කුසලාරය සඳහා යනකොට ලැබෙන හොඳම අවස්ථාව. අංක 3 ස්ථානයේ මම හිතනවා බානුක රාජපක්ෂ ක්‍රීඩා කළ යුතුයි. එතකොට ඔප්ෂන් දෙකක් තියෙනවා විනෝද් බානුකද දිනේෂ් කරණිවාල්ද කියලා. මම හිතනවා මේ තරගෙට ක්‍රීඩා කළ යුතුයි කියලා රමේෂ් මෙන්ඩිස් ක්වින්ටන් ඩිගොක් දවා ගන්න මම හිතනවා අපිට හොඳ ඔප්ෂන් එකක් තමයි රමේෂ් මෙන්ඩිස් අපි පන්දු යවනකොට ක්වින්ටන්ට පන්දු යවුවා වගේ ටැක්ටිකලි ඒ වගේම අපි කරන්න ඕන දෙයක් තමයි ඩේවිඩ් මිලර් That is an outstanding yorker. Lasse Malinga. Sri Lanka kandayam dakunu Africa sanga pavattunu ekdina taranga malawa. Dekata ekak vidiyata ita visishta jayagrahanayak labala madane kridakayan vidiyata honda jayagrahi manasikatwayata inna avasthawaka apita den एक दिन वाली T20 तारक संधा सहभागी बनने मिला दिए। इतनी मम्मी जाने मेक तमाई T20 लोग कुछ ला रहे संधा याना कोटे। लेकिन न फंदम अवस्था लोग के लिए न फंदम कंडाय ना के इक्के अपनी आवश्य फंदम कंडाय निर्माण एक री मटर। दें काले अभी ल दिए। इतनी एक निशा तारुण न क्रीड़ गया दक्षता वाली ऊपरी में मट्ट में අද තරගයේ තමයි වැදගත් වෙන්නේ අපි කොහොමද ඊළඟ තරග මාලාවල් කිපයට හොඳ දක්ෂ ක්‍රීඩකයන් අරගෙන යන්නේ කියන එක. ඉතින් ඒ අනුව මගේ දැක්ම තමයි අපි ක්‍රීඩා කරනකොට කොහොමද මේ T20 තරගයක මම ගනිපු අත්දැකීම් මම මුහුණ දීපු අවස්ථා ඒ සිටුේෂන් වලදී මම මොනවද කරේ මේ තරුණ ක්‍රීඩකයන්ට ඒ දේ කරන්න සහ මට වැරදුම තැන් කොතනද ඒ වැරදිච්ච තැන් වලින් මම ඉගෙන ගත්තේ මොනවද ඒ ඉගෙන ගන්න දේවල් ඔයගොල්ලොන්ට කියන්නයි බලාපොරොත්තු වෙන්නේ මොකද අපිට වරදිනවා හරියනවා වරදින දේ වලින් අපි ඉගෙන ගන්නවා හරි කියපු දේ වලින් අපි කරපු දේවල් සම්බන්ධයෙන් කන්ෆිඩන්ස් ගන්නවා මම නිතරම කියනවා කන්ෆිඩන්ස් කියන්නේ කාටවත් දෙන්න බෑ තමන් විසින් තමාගේ කන්ෆිඩන්ස් වර්ධනය කර ගන්න ඕන ඒක තමයි තමන් ලබන ජයග්‍රහණ වලින් අපිට ගන්න පුළුවන් එකම දේ. ඒ අනුව වැරදුණු තැන් වලින් වැරදුනේ ඇයි අපි ඒක නැවතත් නිවැරදි කරගන්නේ කොහොමද කියන එක අපි ඉගෙනගෙන තවත් කෙනෙකුට ඒ අවස්ථාවේදී වරදින්නේ නැතුව කරන්න තමයි වැදගත්ම දේ. ඉතින් ඒක නිසා මම දැක්කෝ T20 එක අනුව අපි හැමෝම හිතනවා මේ T20 කියන්නේ ඉතා ලේසි ක්‍රීඩාවක් එකට හේතුව කෙටි කාලයක් තුල මේ තරගය ඉවර වෙනවා. ඉතින් කෙටි කාලයක් තුල තරගය ඉවර වුණාට මේ T20 කියන ෆෝමැට් එකේ තියෙනවා අපි හිතන දේවල් තරගය රීඩ් කරන විදිය, සිටුේෂන් එක හැන්ඩල් කරන විදිය, ස්කෝර් බෝඩ් එකේ ප්‍රෙෂර් එක, ඒ කියන්නේ යන ලකුණු කීයක් ලබා ගන්න තියෙනවද? ඒ ලකුණු ලබා ගන්න මම මොන වගේ ඔප්ෂන්ද ගන්නෙ? ඔපොසිෂන් එකේ කවුද දැන් බෝල් කරන්න ඉන්නේ? හොඳම එක්කෙනා ඕවර්ස් කීයක් දාලද? ඩෙත් ඕවර්ස් බෝල් කරන්න එනවනම් කවුද? එයා කොතරම්ද වැඩිපුර බෝල් කරන්නේ? විකට් එක ස්ලෝද? එහෙනම් වැඩිපුර හිමින් බෝල දායිද? නැත්තම් මම හිමින් බෝල පික් කරලා ගහනවනම් මට වැඩිපුර ස්ලෝ බෝල් දායිද? මේ හැම දෙයක්ම හිතන්න එන්නේ ඉතාම කෙටි කාල සීමාවක. මේ කෙටි කාල සීමාවේදී අපි තීරණය කරන්න ඕන ඒ ගන්න ඩිසිෂන් එක ඉතා ඉක්මනින් ගන්න. ඒකයි මම කියන්නේ මේ ක්‍රීඩාවේදී T20 වලදී තමන්ගේ තියෙන ස්කිල් එක තමන් කොහොමද භාවිතා කරන්නේ සිටුේෂන් එක අඳුරගන්නේ කොහොමද ඔපොසිෂන් එකේ බෝලව අඳුරගන්නේ කොහොමද ඔපොසිෂන් එකේ බැට් කරන එක අඳුරගන්නේ කොහොමද මම යාට වයිඩ් යෝකස් දාන්නේ මට තියෙන එක හිමින් බෝලේ නම් මම ඒක යූස් කරන්නේ දකුණෙන් ගහන එක නාටද වමදින් ගහන එක නාටද උදාහරණයක් විදිහට කිව්වොත් මේක පන්දාවන්න තියෙන්නේ ඕ ස්පින් එක වගේ දාන හිමින් බෝලයක් නා. ඒක රයිට් හෑන්ඩ් එක දානවාද? ඔතන රයිට් හෑන්ඩ් එකේ ඇඟ ඇතුළටයි බෝලේ එන්නේ. එතකොට යාට චාන්ස් එකක් තියෙනවා ලෙග් සයිඩ් එකේ පවර් එක යූස් කරලා ගහන්න. එහෙනම් ලෙග් හෑන්ඩ් කෙනෙක් ආවොත් ඒ ඕ ස්පින් දාන එක්කෙනාට එයාගේ බෝල ඇඟෙන් එළියට කැපෙන්නේ. එතකොට චාන්ස් එකක් නැහැ ලෙග් සයිඩ් එකට ගහන්න. එතකොට චාන්ස් එකක් තියෙනවා බෝලේ හිමින් නිසා බැට් එකේ
top edge එකේ වැදිලා උඩ ගිහිල්ලා දවා ගන්න. ඒ වගේ ටැක්ටිකලි Tamanta තියෙන variation කොහොමද මේක use කරන්න කියන එක හරි වැදගත්. ඉතින් මම හිතනවා ඒ සියලු දේත් එක්ක ශ්‍රී ලංකා කණ්ඩායම මම හිතන විදිහට අවිෂ්ක කුසල් ජනින් ඒකට හේතුව කුසල් ජනින් පසුගිය තරගමාලාව ක්‍රීඩා කරේ නැහැ. නමුත් ශාරීරික යෝග්‍යතාවයේ සුදුසු වට්ටමේ තියනවා නම් ඔහු අනිවාර්යෙන් ආරම්භක ප්‍රතිකර්ම විදිහට ක්‍රීඩා කළ යුතුයි. අංක 3 ස්ථානයේ මම හිතනවා බානුක රාජපක්ෂ ක්‍රීඩා කළ යුතුයි. ඒකට හේතුව තමයි T20 තරගවලදී අංක 1 2 3 කියන්නේ තරගයේ මොමන්ටම් එක අරන් යන්න තියෙන ස්ථානයක්. ඒකට හේතුව පළවෙනි පවර් ප්ලේ ඕවර්ස් 6 ඇතුළත පළවෙනි ඕවර් 1 හෝ 2 3 ඇතුළත කඩුල්ලක් වැටුනොත් ඊළඟ ප්‍රතිකරුවට හැකියාව තියෙන්න ඕනේ අපිට අවශ්‍ය රන් රේට් එකට තමන්ගේ ස්කිල් එක භාවිත කරන්න. ඉතින් ඒ අනුව වේගෙන් පන්දුන පහර දීමේ හැකියාව සහ පකිස්තාන සංචාරයේදී බානුක ලබාගත් ලකුණු බැලුවම මම හිතනවා අංක 3 ස්ථානයේ බානුක රාජපක්ෂ ක්‍රීඩා කළ යුතුයි. ඊටත් අමතරව ඔහුන් ළඟ ඉන්නවා වමදී දකපන් යවන්න 3 දෙනෙක්. ඉතින් ඒ හැමදේමත් එක්ක බානුකට වැඩි ඔපොටුනිටි එකක් තියෙනවා තරගයේ ක්‍රීඩා කරන්න. නමුත් කුසාරජනි ක්‍රීඩා කරන්නේ නැත්තම් අපිට ප්‍රශ්නයක් තියෙනවා කළු රකින්නේ. එතකොට ඔප්ෂන් දෙකක් තියෙනවා විනෝද් බානුකද දිනේෂ් කරණිවාල්ද කියලා. ඒක තේරී කමුදු සතුයි නායකයා සතුයි සහ පොහුණුකරු සතුයි. නමුත් එක කාරණාවක් කියන්න තියෙනවා පසුගිය තරගමාලාව ජයග්‍රහණය කරනකොට අපේ කළු රකින්නා සහ ආරම්භක පිටිකරුව වුණේ විනෝද් බානුක. එතකොට ජයග්‍රහණී ටීම් එකකින් ක්‍රීඩකයෝ අයින් කරනකොට ඒක ක්‍රීඩකයට කෙසේ බලපායිද කියන එක අපි හැමෝම ප්‍රේක්ෂකයන් විදිහට තීරණය කරන්න ඕනේ. අපි කැමති කැමති ක්‍රීඩකයන්ට අපි කැමති අවස්ථාව දෙන්න. නමුත් කණ්ඩායමක සංයුතිය හදනකොට පසුගිය තරග මාලාවේ මොනවද කරේ මේ තරග මාලාව ජයග්‍රහණය කරාද පරාජයටපත් වුණාද මේ ක්‍රීඩකේ දායකත්වය කොහොමද කියන එක අපි හැමෝම බුද්ධියෙන් හිතලා කල්පනාවෙන් උත්තර දෙන්න ඕන තැනක්. ඉතින් ඒක තේරෙන කමිටුවත් නායකයා කුහුණු කරුත් වගකීමක්. අංක 4 ස්ථානය ධනංජය සිල්වා, අංක 5 ස්ථානය චරිත් අසලන්. ඒ වගේම අංක 6 ස්ථානය දසුන් චානක, වරුදු වසරංග, චාමික. මම හිතනවා මේ තරගයට ක්‍රීඩා කළ යුතුයි කියලා රමේෂ් මෙන්ඩිස්. හේතුව ඔහුගේ පන්දුවේ දලගැන්වීමේ වේගය සහ දකුණු අප්‍රිකානු කණ්ඩායමේ වේගයෙන් සහ වැඩිපුරම එක්ස්පීරියන්ස් තරංග ක්‍රීඩා කළ අත්දැකීම් දින ක්‍රීඩකයන් දෙන්නම වමදින් පිට්ටාසු වන ක්වින්ටන් ඩිකොක් සහ ඩේවිඩ් මිලර්. ඉතින් ක්වින්ටන් ඩිකොක් දවා ගන්න මම හිතන අපිට හොඳ ඔප්ෂන් එකක් තමයි රමේෂ් මෙන්ඩිස් අලුත් පන්දුවෙන් පළවෙනි ඕවර 1 2 3 ඇතුළත පන්දු යැවිය යුතුයි. රවුන්ඩ් විකට් ඇවිල්ලා ක්වින්ටන් ඩිකොක්ගේ ඇතුළත පන්දු යැවිය යුතුයි. නව පන්දුවේ. ඒකට හේතුව ඔහුගේ ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ එක්ස්ට්‍රා කවයකට සහ අපුල නමලා ලෙග් සයිඩ් එකට පහර එනවා. ඒ පහරවල් දෙකම රිස්ක් එකක් අරගෙන ගහන පහරවල්. එතකොට රමේෂ්ට අවස්ථාවක් තියෙනවා ලෙෆ්ට් හෑන්ඩ් කෙනෙක් නිසා ක්වින්ටන් හුට ඇතුළට පන්දුව එනකොට කඩුල්ලේ වැදුනොත් අපුලේ වැදුනොත් කඩුල්ල මුවා කිරීමේ වර්ධනත් ඒ වගේම ඉන්සයිඩ් අවුට් එකක් ගන්න කියොත් මේ බැට් ගැප් එකේ බැට් ගැප් එකෙන් තමයි පහර එල්ල කරනකොට බැට් එකක් පැට් එකක් අතර එන ගැප් එක මෙහෙම කළ එන ගැප් එකේදී පන්දුව කෙලින්ම කඩුල්ලේ වදිනවා. ඒ වගේම පොයින්ටර් ගොඩක් ආසු කරන එකක් තමයි පිටිපස්සේ කකුලට ගිහිල්ලා අව පොයින්ට් එක ඇතුළට පන්දුවට පහර දෙන එක. පිටිපස්සට යන්න යන රමේෂ්ට අවස්ථාවක් තියෙනවා පන්දුව තව ඇතුළට එවන්න. එතකොට කෙලින්ම කඩුල්ලේ වැදීමේ හැකියාව ගොඩක් දුරට තියෙනවා. ඒ කියන්නේ රමේෂ්ට තමයි ක්වින්ටන්ව අවුට් කරගන්න තියෙන ඔප්ෂන් වැඩිම විකට් එකකින් ඔප්ෂන් වැඩිම අවස්ථාව තියෙන්නේ. මම හිතනවා දසුන් ඒ උපක්‍රම යොදා ගන්නේ කියලා ක්වින්ටන්ව අවුට් කරන්න. ඒක නිසා තමයි රමේෂ් මෙන්ඩිස් මේ තරගයට ක්‍රීඩා කළ යුතුයි කියලා මගේ පෞද්ගලික හැඟීම. ඒ වගේම දුෂ්මන්ත චමීර සහ මහේෂ් දීක්ෂණ මේ තරගයට ක්‍රීඩා කරයි කියලා හිතනවා. පසුගිය ඉන්දියන් තරගයේ කොහොම කඩුල් ලබාගෙන ඔහුගේ මානසික සහ ඔහුගේ මැච් එකක් වින් කරාම තියෙන ෆීලිංග්ස් එක, ඒ කියන්නේ කොහොමද මේ
ජයග්‍රහණයක් ලබා ගත්තම අයිමත් ජයග්‍රහණයක් ලබා ගන්න තමන් ක්‍රීඩා කරන්න ඕන කියලා දෙයි. ඔහුට දැන් දැනෙන වෙලාවක ඔහුට ඒ අවස්ථාව ලබා දී යුතුයි කියලා මම හිතනවා. ඒක තමයි මම හිතන කණ්ඩායමේ 11 දෙනා. ඉතින් ඒක මම හිතන විදිය. නමුත් අපි හැමෝටම එක එක මත දිනනවා. ඉතින් ඒක අපි තරගයේ බලනකොට බලමු. කොහොමද මේ ක්‍රීඩකයන් තරගයේ ක්‍රීඩා කරන්නේ? මේගොල්ලෝගේ තියෙන දක්ෂතාවය උපරිම භාවිතා කරාද? එවනත් පොතනද ඒගොල්ලන්ට මිස් වුනේ කියලා දේ. ඉතින් ඒ අනුව මම හිතනවා ඔයගොල්ලොත් එක්ක කතා කරන්න අපි පන්දු යවනකොට ක්වින්ටන්ට පන්දු යවුවා වගේ ටැක්ටිකලි ඒ වගේම අපි කරන්න ඕන දෙයක් තමයි ඩේවිඩ් මිලර්. ඩේවිඩ් මිලර් ඉතා කැමති තමත් ප්‍රතිකරුවෙක් විදියට උහුට රිසිසේ පන්දුව කෙලින් පහර දෙන්නේ. ඒ වගේම ජෙෂෝට් ලෙන්ත් එකේ පන්දු යවන්න නම් හරි ආසන්නයේදී පුල් කරන්න. ඉතින් ඒක නිසා පන්දු යවන්න කල්පනාකාරී වෙන්න ඕන. Tamanට අවස්ථාව ආවොත් කොහොමද මම වයිට් ලෝකස් ගන්න? වයිට් ලෝකස් කියන්නේ මෙන්න මේ ලයින් එක. මේ ලයින් එකෙන් එළියට ගියොත් විසිරුවා විදිහට ඒක වයිට් එකක් විදිහට සලකනවා. හැබැයි මේ සිටුේෂන් එකේ පන්දු වාර 16ක් 17ක් 18ක් ගිහිල්ලා නම් පිටිකරුව කොයි වෙලාවකවත් ඩොට් බෝල් එකක් යන්න ඉඩ දෙන්නේ නැහැ. ඔහු කෙසේ හෝ පිටෙන් ගහන්න තමයි බලන්නේ. ඒක පන්දු යවන්නට ඇඩ්වාන්ටේජ් එකක් කරගන්න ඕන මේ ලයින් එකේ පන්දු යවුවා. මේ ලයින් එකේ පන්දු යවනකොට විතරම පිටිකරුවගේ බැට් එකේ එජ් වල තමයි පන්දු වදින්නේ. ඒක අපි ඒ අවස්ථාවේදී සමහර විට හිතේ මට විකට් එකක් එන්නේ නැහැ මේක නෙගටිව් බෝලින් කියලා. නමුත් ඒ අවසන් පන්දු වාර කිහිපෙදී ඒක නෙගටිව් බෝලින් නෙමෙයි. ඒක තමයි ටීම් එක බලාපොරොත්තු වෙන්නේ. ලකුණු 6 4ක් නවත්තලා කණ්ඩායමට දෙන එක. ඉතින් හොඳට මතක තියාගන්න වයිට් ඕකස් දානකොට තමන් උඩින් උත්සාහ කරන ඕන මේ වයිට් ලයින් එකේ දාන්න. හැබැයි එක වයිට් එකක් ගියා කියලා එළියෙන් අපි කරන වරදක් තමයි අපි බෝලේ අයිමත් කෙලින් කරනවා. ඒ කියන්නේ අයිමත් වයිට් එකෙන් ඇතුළට දානවා. අන්න එතකොට අපේ ෆීල්ඩ් එක හදලා තියෙන්නේ වයිට් යෝගර් එකට. නමුත් අපි පන්දු ඇතුළට දැම්මම නැවතත් පිටිකරුවා එයාගේ සුපුරුදු පහරට යනවා. අපි මේ මිස්ටේක් එක කරන්න ඕනේ නැහැ. මොකද පන්දු වාර 16ක් 17ක් වෙනකොට කැප්ටන් උත් දන්නෝ පන්දු යවන්න දැනගන්න ඕනේ. මෙතෙන්ට දාන්න ගිහිල්ලා එක වයිට් එකක් හෝ වයිට් දෙකක් ගියත් ප්‍රශ්නයක් නැහැ. හේතුව ලකුණු 6ව 4ව යන්නේ නැත්තම්. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඕනේ එකක් හෝ වයිට් දෙකක් ගියත් නැවතත් ඊළඟ පන්දුව මෙතනට දාන්න. ඊට අමතරව තමන්ට හැකියාවක් තියෙනවා නම් හිමින් බෝලයක් දාන්න. ඒ දාන හිමින් බෝලෙන් මගේ පෞද්ගලික අත්දැකීම තමයි විකට් එකක් ගන්න නෙමෙයි නම් දාන්න. හොඳම දේ වයිට් එකට වයිට් ලයින් එකේ දාන එක. එතකොට තමයි එයා ගහන පාරක් මිස් ටයිම් වෙලා උඩ ගිල්ල අල්ලන්න පුළුවන් වෙන්නේ. නමුත් ඒ දාන හිමින් බෝලයක් කඩුල්ල කෙලින් දානකොට රිස්ක් එකක් තියෙනවා. ඒකට හේතුව බැට්ස්මන් කෙනෙක්ගේ ফুল පවර් එක යූස් කරනකොට එයාට ඕනතරම් හැකියාව තියෙනවා තමන්ගේ පවර් එක යූස් කරලා ගහන්න. ඒ පවර් එක යූස් කරනකොට නිතරම පන්දුව පිටේ වදින්නේ ফুল මූණත. ফুল මූණත වැදුනොත් අවස්ථාවක් තියෙනවා 6කට යන්න. ඒක තමයි අනිත් කාරණා. ඒක නිසා වයිට් යෝකස් දානකොට පන්දු රකින්නම් සකසන එක හරි වැදගත්. අපි කරන වැරදක් තමයි වයිට් යෝකස් දානකොට අපි ලෝන් ඕෆ් එක දාගෙන එක්ස්ට්‍රා පවර් එක තර්ඩ් යාඩ් එකේ තියාගන්න. අපි හිතනවා වයිට් යෝකරයක් දැම්මම මේ පිටිකරට පුළුවන් කියලා මෙහෙම ගහන බැට් ඇන්ගල් එක ගැන හිතන්නේ නැතුව එයා ගහයි කියලා මට ලෝන් ඕෆ් එක ළඟ තියාගත්තොත් ලෝන් ඕෆ් එක උඩින්. නමුත් කිසිම වෙලාවක ලෙෆ්ට් හෑන්ඩ් බැට් කරන එක්කෙනෙකුට වයිට් යෝකරයක් දානවා නම් එයාගේ බැට් එකේ ඇන්ගල් එකත් එක්ක එයාට කොයි වෙලාවකවත් ගහන්න බෑ ලෝන් ඕෆ් එකට. හේතුව බැට් ඇන්ගල් එකේ වදින්නේ එක්ස්ට්‍රා පවර් එක පැත්ත. එහෙනම් අපි කරන්න ඕන ලෝන් ඕෆ් එක ළඟට අරගෙන එක්ස්ට්‍රා පවර් ෆීල්ඩ් එක පල්ලෙහාට දාන්න. එතකොට ඔගොල්ලෝ බලන්න කල්පනා කරලා මෙහෙම එන බෝලයක් කවදාවත් මෙහෙම කරලා ගහන්න බෑ ලෝන් ඕෆ් එක. ඉතින් ඒ වගේ ටැක්ටිකලි තමන්ගේ බෝලිං වලට ෆීල්ඩ් එක හදා ගන්න ඕන. දෙවනි කාරණා ඩේවිඩ් මිලර් බැට් කරනකොට එයා කොයිලාවත් පැඩල් ස්විප් එකක් ගහන්නේ නැහැ පාස් බෝල් එක. දෙක පන්දු යවන්න. එහෙනම් ෂෝට් ෆයින් එක
ළඟට ගන්න පුළුවන්. එහෙම හිතලා එයා විතරම මේ පැත්තට ඇවිදින්න බලනවා නම් අපිට ඔප්ෂන් එකක් ඕන විකට් එක ගන්න. අපි එනම් ෂෝට් ෆයින් එක පල්ලෙහාට දාලා ස්කෝල් එක ළඟ කරගන්න. එතකොට බැට්ස්මන්ට තියෙනවා ඩවුට් එකක් පුළුවට මම මෙහෙට ගියොත් මෙයා මගේ විකට් එකට බෝල් එක දායිද? අන්නේ ඩවුට් එක නිතරම පිටිකරුවට ක්‍රියේට් කරන්න ඕන. ඒ ක්‍රියේට් කරන්න තමයි ෆයිල් එකේ පල්ලෙහාට දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේ තමන් thinking සහ තමන්ගේ skill එක යොදා ගන්න විදිය හරිම වැදගත්. ඉතින් ඒක නිසා මම හිතනවා මම දැකපු ක්‍රිකට් එක සහ මම භාවිතා කරපු දේවල් තමයි මම මේ ක්‍රීඩකයන්ට සහ ජාත්‍යන්තර මට්ටමේ ඉන්න ක්‍රීඩකයන්ට දැනුවත් කරන්න උත්සාහ කරන්නේ. මම හිතනවා ඔයගොල්ලොත් මාත් එක්ක එකතු වෙයි. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝ බලලා කමෙන්ට් කරයි. ඉතින් මම හිතනවා ඉස්සරහට ලෝකුසලා තරගමාලාවක් වෙනවා. ඒ වගේදී මම දකින දේ ෆීල්ඩ් එක සෙට් කරගන්නේ කොහොමද? ඇයි එදෙන්න ෆීල්ඩ් එක සෙට් කරන්නේ? එහෙම වුණොත් මොනවද වෙන්න පුළුවන් හොඳ දේවල්? මොනවද වෙන්න පුළුවන් වැරදි දේවල්? අපේ පිටිකරුවේ දැවිගියොත් ඒගොල්ලෝ මොකද්ද යොදපු උපක්‍රමය? කොතනද ෆීල්ඩ් එක හදලා තිබුණේ? ඇයි එයා එතනින් අවුට් වුණේ? මොනවද හේතු කියන එක ඔයගොල්ලෝත් එක්ක කතා කරන්න. ඉතින් මම හිතනවා මාත් එක්ක එකතු වෙයි කියලා හැමදෙනාම. අපි ඊළඟ තරගෙදී අයිමත් හම්බෙමු.